Google account එක හදන විදිය ගැන තමයි මේ වීඩියෝ එකේදී මම සාකච්ඡා කරන්නේ. සිංහල YouTube පාසලට SL YouTube channel එකට අදත් මගේ YouTube යාළුවෝ ටික සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන දේ තමයි ඔයාලගේ device එකෙන් web browser එක open කරගෙන Google එකට යන එක. ඉතින් මේකට ඔයාලට පුළුවන් google.com කියලා පුංචි search එකක් දාන්න. මේ විදිහට ඔයාලා google.com එකට ගියාට පස්සේ ඔයාලට තියෙන්නේ create a new Gmail account එහෙම නැත්නම් create a new Google account කියලා search එකක් දාන්න. ඉතින් මේ විදිහට ඔයාලා search එකක් දාදී Google එක ඔයාලට යෝජනා කරાવી search කරන්න ඕන දේ ඔයාලට පුළුවන් create a new Gmail account එහෙම නැත්නම් create a new Google account වගේ search එකක් දාන්න. ඉතින් මම මෙතෙන්ද create new Google account කියන search එක දානවා. මේ විදිහට ඔයාලා Google එකේ පුංචි search එකක් දැම්මට පස්සේ ඔයාලට මේ results ටික ගන්න පුළුවන්. ඉතින් ඔයාලට චුට්ටක් පල්ලෙහාට යනවා. ඊට පස්සේ ඔයාලා select කරන්න එපා මේ Gmail help Google support වගේ options. ඔයාලට තියෙන්නේ create a new Google account කියන මෙන්න මේ option එක click කරන්න. ඔයාලට කාට හරි මේ විදිහට search කරන්න හැකියාවක් නැත්නම් එහෙම නැත්නම් search කරාම ලැබෙන result ගැන අවබෝධයක් නැත්නම් ඔයාලට පුළුවන් මම description එකේ දාලා දෙන link එක හරහා Google account එකක් හදන direct web page එකට යන්න. ඉතින් ඔයාලට තියෙන මේක click කරන්න. මේ විදිහට ඔයාලා මේ web page එක එහෙම නැත්නම් මේ link එක උඩ click කරාට පස්සේ ඔයාලට ඔයාලගේ mobile number එක දෙනවා. මේ විදිහට ඔයාලගේ mobile number එක දීලා තමත් පහසුවෙන් ඉදිරි පියවරට ගමන් කරන්න පුළුවන්. ඉතින් දැන් මම ඔන්න මගේ mobile number එක enter කරගෙන තියෙන. දැන් තියෙන්නේ මට මේ next කියන එක උඩ එකපාරක් click කරන්න. මේ විදිහට මම next කියන එක උඩ එකපාරක් click කරාට පස්සේ මට code එකක් එවනවා. ඉතින් මේ code එක එවුවට පස්සේ තමයි මම ඊළඟ පියවරට යන්න ඕන. ඉතින් මේ code එක එහෙම නැත්නම් මේ link එකක් එවලා දෙනවා මගේ mobile එකට. මට තියෙන්නේ මේ link එක copy කරලා එහෙම නැත්නම් මම web browser එකේ type කරලා ඒ link එකට යන්න ඕන. මම දැන් new window එකක් ගන්න හදන. ඊට පස්සේ මම මේ link එක type කරගෙන තින්නේ. මට තියෙන්නේ paste and go කියන එක click කරලා ඉවරලා එකපාරටම මේ අලුත් web page එකට ගමන් කරන එක. ඔන්න මේ විදිහට මම සාර්ථකව මගේ mobile number එක දීලා ඊට පස්සේ මගේ mobile එකට ආපු මේ message එකෙන් මම අලුත් web page එකට ආවා. ඔයාලට පරණ විදිහට Google account එකක් හදනකොට සහ අලුත් විදිහට Google account එකක් හදනකොට පුංචි වෙනසක් තියෙනවා කියලා තේරෙයි. ඉතින් මෙතනදී ඔයාලට දෙන්න දෙන්නේ ඔයාලගේ නම. ඉතින් මම මෙතෙන්දී මොකක් හරි නමක් දීලා මේ details ටික fill කරන්නයි හදන්නේ. මේ විදිහට ඔයාලා Google account එකට නමක් ඒ වගේම උපන්දිනයක් දෙද්දි මතක තියාගන්න ඕන දේ තමයි නමක් දෙද්දි සමහරලාට මේ වගේ නමකට Google එක approve එක දෙන්නේ නැහැ දැන්. ඒ වගේමයි උපන්දින දෙද්දි හොඳට මතක තියාගන්න අවුරුදු 18ට වැඩි උපන්දිනයක් දාන්න නැත්නම් ඔයාලට ඉදිරියේදී YouTube channel එකක් වගේ දෙයක් හදන්න ඉන්නවා නම් ප්‍රශ්න මතුවෙන්න පුළුවන්. ඒක monetization කරද්දී monetization ලැබ කරද්දී ඒ වගේ AdSense ගන්නදී මේ වගේ පුංචි ප්‍රශ්න එන්න පුළුවන්. ඒ හින්දා නිතරම 18ට වැඩි අවුරුද්දක් උදාහරණයක් විදිහට 2000 දැම්ම සමහර අවස්ථාවලදී Google එක මේක 18 වයස විදිහට සලකන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ගොඩක් කලාට 1900 ගණන් වල අවුරුද්දක් තමයි ඔයාලට උපන්දින විදිහට දාන්නේ. සමහර අවස්ථාවලදී මේක වැඩ කරන අවස්ථාවක් තියෙනවා. කොහොම හරි දැන් අපි බලන්න හදන්නේ ඊළඟ පියවරට යන්නේ කොහොමද කියලා මම මෙන්න මෙතන fill කරගත්ත. බලමු මේ SL YouTuber කියන නමට Google එක approve එක දෙයිද කියලා. මෙතෙන්දී next කියන එක අපි select කරලා. ඔන්න අපේ තුන්වෙනි step එකටයි අපි යන්නේ. අපිට අවස්ථාව ලැබුණා SL YouTuber කියන නම මෙතනින් ගන්න. ඉතින් අපි බලමු SL YouTuber කියලා මෙතන type කරලා ඉවරලා ඒක ලැබෙනවද කියලා අපිට use කරන්න. මම හිතන විදිහට මේ නම කවුරු හරි දැනටම භාවිතා කරලා ඇති. එනකොට අපි බලමු මේක select කරලා අපිට Google එක අවස්ථාව දෙනවද කියලා. එහෙම නැත්නම් අපිට නම වෙනස් කරන්න වෙනවා. ඉතින් මේ විදිහට SL YouTuber කියලා දාද්දී මට කියනවා මේ වගේ Gmail name එකක් අපිට අනුමත කරන්න බෑ කියලා Google එකෙන්. අපි තවත් නමක් දීලා බලමු. මෙතනදී මම ආපහු YouTube කියන වචනේ ඇතුළත් කරා. අපි බලමු මේකට approve එක දෙනවද කියලා. මෙතෙන්දත් අපිට කියන්නේ YouTube කියන නම තියෙන නිසා මේ approve එක දෙන්න බෑ කියලා. ඒතකොට ඔයාලා හොඳට මතක තියාගන්න ඕන දේ තමයි Google account එකක් හදද්දී මේ YouTube කියන වචනේ ඒ වගේම Google ඒ වගේ වචනයක් මේකට add කරන්න යන්න එපා. ඉතින් ඔන්න මම YouTube කියලා type කරන්නේ නැතුව SLYTuber කියලා එකක් ගහුවා. බලමු මේකට අපි approve එක දෙනවද කියලා. ඉතින් ඔන්න මෙතනදී Google එක කියනවා මේ නම දැනටම භාවිතා කරලා තියෙනවා. තවත් නමක් භාවිතා කරන්න කියලා. ඉතින් මම මෙතෙන්දී mistakes කිහිපයක් සිදු කරා. අතන මේ mistakes සිදු කරේ මම දැනුවත්ම මීට කලින් මම මේදී සිදු කරලා තියෙන නිසා ඔයාලටත් මේ වගේ ප්‍රශ්න එන්න පුළුවන්. ඔයාලගේ Gmail account එක එහෙම නැත්නම් අලුතෙන් හදන Google account එක හදද්දී ඉතින් ඔයාලා මේ වගේ mistakes කරන්න එපා. කවුරු හරි භාවිතා කරපු නමක් ඔයාලට භාවිතා කරන්න බෑ. ඒ වගේම තමයි YouTube වගේ වචනයක් type කරන්න බෑ. ඉතින් මම මෙතෙන්දී valid name එකක් දැන් ඕන type කරන්න හදන්න.
ඔන්න මම තව වචනයක් එකතු කරා SL YouTuber Academy කියලා. මේකට නම් අනිවාර්යයෙන්ම approve එක හම්බ වෙනවා Google එකෙන්. දැන් තියෙන මට මෙතන password එක දාන්න. මෙතන password එක දාදී නිතරම මතක තියාගන්න ඔයාලගේ password එකේ අකුරු සංකේත ඉලක්කම් කියන දේවල් 8ක් හෝ ඊට වැඩි සංඛ්‍යාවක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා සංකේත ඉලක්කම් කැපිටල් අකුරු සිම්පල් අකුරු වගේ දේවල් දානවා නම් ගොඩක් හොඳයි ඔයාලගේ Gmail account එකේ ආරක්ෂාවට. ඉතින් මෙතෙන්දී මම Google එක අනුමත කරන password එකක් දුන්නා. ඔයාලට password එක guess කරන්න හැකියාවක් නැහැ. ඒක වෙනම password එකක්. ඉතින් දැන් තියෙන මට මේ finish කියන option එක උඩ එකපාරක් select කරන්න. එතකොට මට SL YouTuber Academy කියන Gmail එක එහෙම නැත්නම් අලුත් Google account එක ලබා ගන්න පුළුවන්. ඔන්න මගේ අලුත් Google account එක හැදුණා. මෙතන ඔයාලට පේනවා SL කියලා තියෙනවා. SL YouTuber කියලා මගේ username එක වැටලා තියෙනවා Google එකේ. ඒ වගේම අලුත් Google account එකක් ඔන්න මම ඉතාමත් පහසුවෙන් හදාගත්තා. ඊළඟ වීඩියෝ එකේදී අපි සාකච්ඡා කරමු මේ අලුත් Google account එකෙන් කොහොමද අලුත් branded YouTube channel එකක් හදාගන්න කියලා. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලපු ඔයාට ගොඩක් ස්තුතියි. ඔයාලට තද Google account හදද්දී පරණ විදියට හදද්දී විවිධ අත්දැකීම් මේ වගේමයි අලුත් විදියට හදද්දී ඔයාලා මුහුණ දීපු ප්‍රශ්න මේ වගේ Gmail එකට නමක් දෙද්දී ඔයාලා මුහුණ දීපු ප්‍රශ්න ඉතින් ඒ ගැන අපි පහළ comment section එකේදී සාකච්ඡා කරමු. තවත් වීඩියෝ එකකින් හම්බෙමු SL YouTuber YouTube channel එකේ.